අපි අලුත් භාණ්ඩයක් පෙන්නන්න යන්නේ. අලුත් භාණ්ඩයක් කිව්වට මේක පරණ එකක්. ඉංග්‍රීසි වාහනයක්. හැබැයි අපි CDI කරා ඒක ඉලෙක්ට්‍රොනික ඩිස්ට්‍රිබියුටර් එකක් දුවන්නේ. දැන් කට්ටියගේ ප්‍රශ්නයක් තියෙනවානේ. ප්ලැටිනම් පොයින්ට් නැති බඩු වලට මොකද කරන්න කියලා. ඒකට විසඳුමක් විදිහට තමයි මේකත් කරන්නේ. එමු අපි වාහනේ බලන්න. මේක මොරිස් ඔක්ස්ෆෝඩ්. මේ ඔස්ටින් කේම්බ්‍රිජ්. ඔව් ඉලෙක්ට්‍රොනික කරලා තියෙන්නේ. ඕනම පරණ වාහනයක් ගේන්න හදලා දෙන්නම් ඉලෙක්ට්‍රොනික. එන්ජිම සුපිරියට තෙලුත් හොඳට වැඩ කරනවා, කරන්ට් එකත් හොඳයි, කොයිල් පිච් වෙන්නේ ප්ලග් පිච් වෙන්නේ මොකුත් නෑ. වගකීමක් එක්ක මාස 6ක වගකීමක් එක්ක හදලා දෙනවා. The Unstoppable Beast. Yeah, this is Wiz, Kelvis. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත කරන්න. සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තන් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින්.